අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ ඩයලොග් රවුටර් එකට Zoom සහ Microsoft Teams සඳහා හඳුන්වා දීලා තියෙන Work and Learn Lite package එක ඇක්ටිවේට් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ පැකේජ් වර්ග දෙකක් තියෙනවා. එක පැකේජ් එකක් ඔයාලට රුපියල් 298ට GB 30ක් ගන්න පුළුවන්. ඊළඟ පැකේජ් එක ඔයාලට රුපියල් 724ට අන්ලිමිටඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක මාසයක් සඳහා තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මේ පැකේජ් දෙකෙන් ඔයාලට අවශ්‍ය පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණොත් විතරක් මගේ channel එක subscribe කරන්න. දැන් ඔයා මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ කීපෑඩ් එකට යන්න. දැන් ඔයා මෙතන #678 හැෂ් අංකය ටයිප් කරන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙන මොබයිල් අයිකන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන පස්වෙනියට බලා ගන්න පුළුවන් හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් කියලා. දැන් ඔයා මෙතන අංක 5 ටයිප් කරලා දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයා මෙතන ඔයාගේ රවුටර් එකේ නම්බර් එක ටයිප් කරන්න. ඊට පස්සේ දකුණු පැත්තේ තියෙන සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන තුන්වෙනියට බලා ගන්න පුළුවන් ඇක්ටිවේට් ඩේටා ප්ලෑන් කියලා තියෙනවා. දැන් ඔයා මෙතන අංක 3 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් 30 day packages කියලා. දැන් ඔයා මෙතන අංක 2 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයා මෙතනින් ඉදිරියට යන්න අංක 92 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. දැන් ඔයාට මෙතන තුන්වෙනියට සහ හතරවෙනියට බලා ගන්න පුළුවන් Work and Learn Lite package දෙක. ඔයා මෙතන GB 30 package එක ඇක්ටිවේට් කරනවා නම් මෙතන අංක 3 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් ඔයා මේ පැකේජ් එක රුපියල් 298ක් දීලා ඇක්ටිවේට් කරාම මාසයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ සඳහා GB 30ක් anytime data ලැබෙනවා. ඔයාට මේ පැකේජ් එකෙන් Zoom සහ Microsoft Teams app දෙක තමයි පාවිච්චි කරන්න පුළුවන්. ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් මෙතන අංක 1 ටයිප් කරලා send button එක ටච් කරන්න. ඉතින් ඔයා මේ ඇප් දෙක සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා නම් ඔයාට මේ පැකේජ් එක ප්‍රමාණවත්. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ඩයලොග් එකේ අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. දැන් මං මෙතන අංක 91 ටයිප් කරලා බැක් වෙනවා. දැන් මං ඔයාට මේකේ අන්ලිමිටඩ් පැකේජ් එක ඇක්ටිවේට් කරන විදිය කියලා දෙන්නම්. දැන් මං මෙතනමුත් අංක 91 ටයිප් කරලා බැක් වෙනවා. ඉතින් ඔයා එදිනෙදා වැඩිපුර මේ ඇප් පාවිච්චි කරනවා නම් ඔයාට මේකේ අන්ලිමිටඩ් පැකේජ් එක වැදගත් වෙනවා. ඉතින් ඔයාට මේ විදිහට බැක් වෙන්න නැතුව මං කලින් කියලා දුන්න විදිහටම ඇවිල්ලා ඔයාට මේකේ අන්ලිමිටඩ් පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. දැන් ඔයා මෙතෙන්ට ආවට පස්සේ මෙතන අංක 92 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරලා ඉදිරියට යන්න. දැන් ඔයාට මෙතන හතරවෙනියට මේකේ අන්ලිමිටඩ් පැකේජ් එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතන අංක 4 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් ඔයා මේ පැකේජ් එක රුපියල් 724ක් දීලා ඇක්ටිවේට් කරාම ඔයාට මාසයක් අන්ලිමිටඩ් Zoom සහ Teams යන්න පුළුවන්. දැන් ඔයා මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා නම් මෙතන අංක 1 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ටච් කරන්න. ඉතින් ඩයලොග් සමාගමෙන් මේ පැකේජ් වල මිල ගණන් වෙනස් කරේ නැත්තම් මේ එන පියවර වෙනස් කරේ නැත්තම් ඔයාට ඉදිරියටත් මේ විදිහටම මේ පැකේජ් දෙක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් ඇක්ටිවේට් කරාට පස්සේ ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මගේ ඩයලොග් ගිණුමේ අවශ්‍ය මුදල් ප්‍රමාණය නැති නිසා. ඉතින් ඔයාට ඔයාගේ ඩයලොග් ගිණුමට අවශ්‍ය මුදල් ප්‍රමාණය රීලෝඩ් කරලා හරි කාඩ් දාලා හරි මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාට මේ පැකේජ් දෙකෙන් ඔයාට අවශ්‍ය පැකේජ් එක සාර්ථකව ඇක්ටිවේට් කරගන්න පුළුවන් වුණා නම් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයා බෙල් අයිකන් එකෙත් ඕල් දුන්නොත් මම වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයා ඉදිරියට බලාපොරොත්තු වෙන්නේ මොන වගේ වීඩියෝද කියලාත් කමෙන්ට් කරන්න. මට පුළුවන් නම් මං ඒ වීඩියෝ අරන් එන්නම්. ඒ වගේම අද වීඩියෝ එකේ දැක්ක හොඳ නරක අඩුපාඩු ඕනම අදහසක් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් මගේ channel එකේ කරලා තියෙනවා. ඔයාට ඒ වීඩියෝත් මගේ channel එකට ගියොත් නරඹන්න පුළුවන්. ඒ වගේම මේ ගැන දන්නේ නැති ඔයාගේ යහළුවන් අතරෙත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකකුත් දාගෙන යන්න. අපි මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් තවත් අලුත් දවසක හමු වෙමු. එතකන් ඔයා පරිස්සමෙන් ඉන්න. සුබ දවසක්.